ඩ්‍රයිව් සචි YouTube නාලිකාවට අදත් අපි යාළුවෝ ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ගොඩක් ඉන්ට්‍රෙස්ටිං මාතෘකාවක්. අපේ YouTube නාලිකාව හරහා අපි නිර්මාණය කරලා තියෙනවා මෙන්න මේ YouDrive කියන ඇප් එක. ඉතින් YouDrive app එක ඔයාගේ ෆෝන් එකට දැම්මම දාගන්න පුළුවන්. ඉතින් මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ඔයාට බොහොම ලේසියෙන් ගිහිල්ලා ඔයාගේම YouDrive app එකට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඔයාගේ Hutch Airtel Dialog කියන ජංගම දුරකථන වලින් රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මේකට රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාට හම්බ වෙන බෙනිෆිට්ස් ගැන කතා කරොත් ඔයාට පුළුවන් ඩ්‍රයිව් ටිප්ස්, ඒ වගේම ඩ්‍රයිව් සචි YouTube නාලිකාවේ අප්ලෝඩ් කරන වීඩියෝස් වල අප්ඩේට්, ඊට අමතරව ඩ්‍රයිවිං ගයිඩ්ස්, ඒ වගේම වාහන සම්බන්ධ නිවුස්, මේ වගේ ගොඩක් ඇලර්ට් එකක් විදිහට, මැසේජ් එකක් විදිහට ඔයගොල්ලන් ගාවට ඩ්‍රයිවිං සම්බන්ධ වාහන සම්බන්ධ අප්ඩේට්ස් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අප්ඩේට් එකක් ඔයා ලබා ගන්න අනිවාර්යයෙන්ම මෙන්න මෙතන තියෙන සෙක්ෂන් එකේ ඔයාගේ නම්බර් එක දාලා ඉවර වෙලා රෙජිස්ටර් ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට එන OTP number එක එන්ටර් කරාට පස්සේ ඔයාට බොහොම ලේසියෙන් මේ ඇප් එකට රෙජිස්ටර් වෙන්න පුළුවන්. මේ වෙනකොට Mobitel පාරිභෝගිකයන්ට මේ සේවාව අපිට ලබා දෙන්න බැරි වෙලා තියෙනවා. හැබැයි අපි ඉදිරියේදී අනිවාර්යයෙන්ම Mobitel ග්‍රාහකයන්ටත් මේ සේවාව ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම Drive with Sachi YouTube නාලිකාව මීට වඩා ඩෙවලොප් කරන්න අපේ ඉස්සරහට බලාපොරොත්තුවක් තියෙනවා. වාහන රිවිව් කරන්න, ඒ වගේම ඔන් ඩ්‍රයිව් එක්ස්පීරියන්ස් දෙන්න, සමහර වෙලාවට අපේ ඉස්සරහට එන වැඩවල තියෙනවා අපි ෆික්ස් කැමරා එකක් හෝල්ඩ් කරලා අපේ වෙහිකල් එකේ පාරේ යන මිනිස්සුන්ගේ වැරදි, ඒගොල්ලෝ කරන වැරදි කතා කරන්න වෙනම වීඩියෝ සෙග්මන්ට් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ හැම දෙයකටම අපිටත් මුදල් කියන දේ අවශ්‍ය වෙනවා. ඉතින් ඕගොල්ලෝ මේ ඇප් එකට රෙජිස්ටර් වුණාට පස්සේ ඕගොල්ලොන්ට මේ ඇප් එකෙන් ඩ්‍රයිවිං ටිප්ස්, ට්‍රික්ස්, අපේ අලුත් අප්ඩේට්ස් එනවා වගේම මේ සේවාව හරහා අපිටත් මුදලක් හම්බ වෙනවා. ඉතින් ඔයා මේ සේවාවට රෙජිස්ටර් වුණොත් ඔයාට රුපියල් 5ක් සහ රජයේ බදු අය වෙනවා දවසකට. ඉතින් එතකොට ඒ සල්ලි අපිට අපේ YouTube නාලිකාව ගොඩනගන්න අපි යොදා ගන්නවා කියන එකත් මතක් කරනවා. ඉතින් ඒ වගේම Drive with Sachi subscribers ලා 10,000 එකතු වුණාට පස්සේ අපි ඔයගොල්ලන්ට පොඩි gift එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. මේක පොඩි gift එකක් වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම දැනටමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. මොකද subscribers ලා 10,000 ආවට පස්සේ gift එක හම්බ වෙන්නේ ඔයාට වෙන්න පුළුවන්. ඉතින් අදට අපි ගිහිල්ලා එන්න තවත් මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. ඩ්‍රයිවිං සම්බන්ධ වීඩියෝස් බලන්න කැමති නම් යන්න channel එකට ගිහිල්ලා බලන්න අපේ වීඩියෝස් ඔක්කොම.